කවි අයියේ. ඔව්. කවි අයියේ. ඔව්. එකක් දෙන්න පුළුවන්ද? ගිෆ්ට් දෙන්නේ නෑනේ මං දැන්. ඈ? ගිෆ්ට් දෙන්න නතර කරලා තියෙන්නේ දැන්. එහෙමයි. ආ? එහෙමද? ඔව් අනේ දැන් හැමෝම ඉල්ලනවා, දුන්නත් වැරදි, දුන්නත් දෙන්න තුනත් බයිනවා. ඒ නිසා නතර කරලා තියෙන්නේ. මට ඉතින් මුකුත් නෑ කවි අයියේ. ආ? දෙන්න පුළුවන්? ගිෆ්ට් එකක් දෙන්න පුළුවන්ද මං? මං නතර කරලා නේ තියෙන්නේ සෝරි ගිෆ්ට් දෙන එක. ඈ? ඔව්. වයස කීයද? 8යි. අවුරුදු 8යි? ඔව්. මේ බොරු කියන්න එපා. අම්මපා. අර බොරු අවුරුදු 8යි? ඔව්. නෑ මේ බොරු කියන්න එපා. කට්ටිය අවුරුදු 8ක් මෙයාට චැට් දාන්න. අවුරුදු 8ක් කියන්න පුළුවන්ද? ඉස්කෝලේ කීයද වසරේ තියෙන්නේ? මං තුන වසරේ. තුන වසරේ? ඒ වගේ නේද? ඔව්. ඔව් කියන ඔව් එහෙම වෙන්නේ නැති නේ. ඉස්කෝලේ තුන වසරේ තියෙන්නේ? මට තුන වසරේ මල්ලි කෙනෙක් හම්බුණාමයි. ඉස්කෝලේ ගියාද ඉතින්? ඔව්. හොඳයි. අද ගියේ නෑ. ඇයි ඒ? අද මට උණ හැදිලා හිටියේ. අයියෝ බෙහෙත් ගත්තද? අද හවස යනවා. ආ හොඳයි හොඳයි යන්න යන්න එන. ගෙවල් කොහෙද? මිද්දෙනිය. ඇඹිලිපිටියේ. ඔව්. යමක්. කවදද මම දැනගත්තේ? මම දන්නේ කොහොමද? මොකෙන්ද TikTok කියන YouTube එකෙන්ද? වීඩියෝ හම්බ වෙනවා. එහෙමද? ඔව්. ෆලෝ කරලා තින්නේ. ෆලෝ කරන මං ඇකවුන්ට් හදලා නෑ. ආ එහෙමද? ඔව්. ඇකවුන්ට් හදන්න දන්නේ නෑ. අයියෝ. ආ? මොකද්ද එකක් වැටෙනවා. අවුරුදු මේ අට නිසා වෙන්නේ නැති. අවුරුදු 18න් ඉහළ හදන්න දෙන්නේ ඒක. හරි හරි අවුලක් නෑ අවුලක් නෑ. ඔයාට දැන් මොකද්ද ඕනද ගිෆ්ට් එක කියන්නකෝ? ජනියගේ තොප්පිය. ජනියගේ තොප්පිය? ඉතින් ජනියගේ තොප්පිය ඉතින් මං ගාව නෑනේ ඒක. ජනිය ගාව නේ තියෙන්නේ. ෂොප් එකේ තියෙනවා. ෂොප් එකේ නෑ ඒක තියෙන්නේ ජනිය ගාව.